අපි අහලා තියෙනවා කතාවකට කියනවා තමන්ගේ දුක දන්නේ තමන් මිසක් වෙන කවුද කියලා. තවත් සමහරු කියනවා මගේ ඔළුවේ කැක්කුමේ වේදනාව දන්නේ මම මිසක් වෙන කවුද කියලා. නමුත් අද අපි ඔබට මේ පෙන්වන්නේ තමන්ගේ කුසේ ගින්නේ රස්නේ පැත්තක තියලා සොබා දහමේ තවත් කොටසකගේ බඩගින්න නිවන පුද්ගලයෙක්. උදාර මිනිසෙක්. සත්ව කරුණාව හදවතේ දෝරේ ගලා යන මේ උතුම් මනුසත්වයාගේ තවත් විශේෂත්වයක් තියෙනවා. ඒ තමයි මෙයත් තමන්ටම කියලා ඉන්න හිටින්න තැනක් නැතුව සිඟමන් යදමින් මගතොට හමුවන කරුණා හදවත් ඇත්තන්ගෙන් ලැබෙන කීයකින් හරි පණ ගැට ගහගන්න අපේම සමාජයේ දිවි ගෙවන්නෙක්. අනුන්ගේ බඩටත් පහර ගහලා තමන්ගේ දිවි සරි කරගන්න වෙහෙසෙන දුර්ජනයින් වෙසෙන නූතන සමාජයක, අද වගේ සමාජයක මේ වගේ මිනිස් වෙසින් පෙනී සිටින දෙවිවරුවන් පුද්ගලයින් ඉන්නවා නේද? මෙයාව අපිට දැක ගන්න ලැබුණේ කඩුවෙල බණ්ඩාරවත්ත හරියේදී. මෙයා ගැන තව විස්තර අපි ඔබට ඊළඟට කියනවා. ඒ විස්තර දැනගන්න සබ්ස්ක්‍රයිබ් කරන්න අපිව. ජන හදවතකට විතරයි ජන හදවතේ වටිනාකම දැනෙන්නේ. එනිසයි සසරේ ඉපදීම.